ගිනි කන්දක මල් පිපෙන්න සරුපස හේතු වෙනවා. ගිනි කන්දේ මල් පිපෙන්න කාලයක් ගත වෙනවා. මනුස්සයාගේ ජීවිතෙත් ඒ වගේම තමයි. කිසිම වෙලාවක දියුණුව එක රැයකින් හම්බෙන්නේ නෑ. ඒකට යම් කාලයක් ගත වෙනවා. හරිම දුෂ්කර කාල සීමාවල් ගත කරලා විවිධ පිපිරවීම් වලට ලක් වෙලා තමයි අවසානයේ මනුස්සයාගේ දියුණුව හම්බෙන්නේ. දියුණුව වංචාවෙන් ලබා ගත්තොත් ඒක හරියට හුලං පුම්බපු බැලුමක් වගේ. කොයි වෙලේ හරි පුපුරලා යනවා. ආයි හදනවා තියා හිතන්නවත් බැරි වෙනවා. මොකද ඔයා දියුණු වුණේ වංචාවෙන් මිසක් අත්දැකීම් වලින් නෙවෙයි හින්දා. හැබැයි ඔයා නිසි පිළිවෙලකට දියුණු වෙනවා නම්, අත්දැකීම් එක එක පිළිවෙලකට ග්‍රහණය කරගෙන ඔයා දියුණු වෙනවා නම්, මතක තියාගන්න ගිනි කඳු වලත් දවසක මල් පිපෙනවා. හැබැයි මල් පිපෙන්න කාලයක් ගත වෙනවා. මිනිස්සුත් දවසක දියුණු වෙනවා, තමුන් ආස ජීවිතේ ගත කරනවා. හැබැයි ඒ වෙනුවෙන් යම් කාලයක් ගත වෙනවා. ඒ වෙනුවෙන් ඉවසන එක, ඒ වෙනුවෙන් කැපකිරීම කරන එක තමයි මනුස්සයෙක් විදිහට කරන්න තියෙන ලොකුම කැපකිරීම. ටික කාලයක් ගියත් ඒ ඔයා ලබන දියුණුවෙන් ඔයාව කවදාවත් වට්ටන්න පුළුවන් වෙන්නේ. වැටුණත් ඔයා ආයෙ නැගිටිනවා.